සියලුම දෙනාව ආයුබෝවන් කියලා පිළිගන්නවා EWIS Classroom අපේ YouTube channel එකට. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ගොඩක් දෙනෙක් මේ දවස්වල පාවිච්චි කරන ගොඩක් ජනප්‍රිය application එකක් ගැන. ඒ තමයි Microsoft Teams. ඉතින් මම මීට මාසයකට විතර කලින් YouTube වීඩියෝ එකක් හැදුවා EWIS Classroom YouTube channel එකේම Microsoft Teams screen sharing ගැන. ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Microsoft Teams වල screen sharing ගැන කතා කරන වීඩියෝ සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එක. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. ඉතින් ගොඩක් දෙනෙක් දන්නේ ස්ක්‍රීන් ෂෙයාරින් කිව්වහම අපේ මුළු කම්පියුටර් ස්ක්‍රීන් එකම එකවර අපේ මුළු කම්පියුටර් ස්ක්‍රීන් එකේම තියෙන හැම දෙයක්ම අනිත් පැත්තේ යට. එහෙම නැත්නම් ස්ටුඩන්ට්ස්ලට එහෙම නැත්නම් මීටින් එකේ පාර්ටිසිපන්ට්ස්ලට පේන විදිහට ෂෙයා කරන්න විතරයි. ඒ වුණාට මම මෙතෙන්දී අද ඔයාලට කියලා දෙනවා කොහොමද ඔයාගේ කම්පියුටර් එකේ පාවිච්චි කරන ස්පෙસિෆික් වින්ඩෝ එකක් ඔයාගේ මීටින් එකේ ෂෙයා කරන්න කියලා. ඉතින් මේ වින්ඩෝ ෂෙයාරින් සහ ස්ක්‍රීන් ෂෙයාරින් ඔප්ෂන් දෙක ගැන කතා කරොත් ඔයාට ස්ක්‍රීන් ෂෙයාරින් ඔප්ෂන් එක ලේසියෙන්ම පාවිච්චි කරන්න පුළුවන්. ඒක ක්ලික් එකකින් ඔයාගේ මුළු ස්ක්‍රීන් එකම ඔයාගේ මීටින් එකේ පාර්ටිසිපන්ට්ස්ලට බලන්න ෂෙයා කරන්න පුළුවන්. ඉතින් ඒ වුණාට ඔයා වින්ඩෝ ෂෙයාරින් ඔප්ෂන් එක පාවිච්චි කරනවා නම් ඔයා මුලින්ම ඕන කරන software එක එහෙම නැත්නම් ඕන කරන ෆයිල් එක ෆෝල්ඩර් එක ඕපන් කරන් ඉන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔයා ස්ක්‍රීන් ෂෙයාරින් වෙනුවට වින්ඩෝ ෂෙයාරින් ඔප්ෂන් එක සිලෙක්ට් කරලා ඒ අදාළ ඔයාට ඕන කරන වින්ඩෝ එක සිලෙක්ට් කරලා තමයි ඔයාට පුළුවන් වෙන්නේ මීටින් එකට ෂෙයා කරන්න. ඉතින් මේ ඔප්ෂන්ස් දෙකේ වාසි අවාසි ගැන කතා කරොත් ඔයාට ස්ක්‍රීන් ෂෙයාරින් ඔප්ෂන් එකේදී ලේසියෙන්ම ඔයාගේ ස්ක්‍රීන් එක පිටින්ම ෂෙයා කරන්න පුළුවන්. ඉතින් එතෙන්දී තියෙන ප්‍රධානම අවාසිය තමයි ඔයාගේ ස්ක්‍රීන් එකේ තියෙන වෝල්පේපර් එක. ඊට අමතරව ඔයා ස්ක්‍රීන් එකේ ස්ටිකි නෝට්ස් වගේ පාවිච්චි කරනවා නම් ස්ටිකි නෝට්ස්. ඊට අමතරව ඔයාගේ කම්පියුටර් එකේ ඩෙස්ක්ටොප් එකේ තියෙන ෆයිල්ස්, ෆෝල්ඩර්ස්, අයිකන්ස් ඒ ඔක්කොමත් එක්කම ඔයාගේ මීටින් එකට ෂෙයා වෙනවා. ඒ හරහා ඔයාගේ ස්ක්‍රීන් එකේ වෝල්පේපර් එකේ තියෙන මොකද්ද ඔයා ස්ටිකි නෝට්ස් පාවිච්චි කරනවා නම් ස්ටිකි නෝට්ස් මොනවද? ඒ වගේ දේවල් තරමක් දුරට හෝ ඔයාගේ මීටින් එකට ෂෙයා වෙනවා. ඉතින් ඒ වෙනුවට ඔයා වින්ඩෝ ෂෙයාරින් ඔප්ෂන් එක පාවිච්චි කරලා ඔයාට කිසිම ගැටලුවක් නැහැ. ඔයා ඒ සිලෙක්ට් කරන වින්ඩෝ එක විතරයි අදාළ මීටින් එකට එහෙම නැත්නම් අදාළ කන්ෆරන්ස් එකට ෂෙයා වෙන්නේ. ඉතින් ඒ හරහා ඔයාලට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් මේ ස්ක්‍රීන් ෂෙයාරින් සහ වින්ඩෝ ෂෙයාරින් ඔප්ෂන්ස් දෙක ගැන. ඉතින් ඔයාට Teams app එක හරහාත් ඔයාගේ පාවිච්චි කරන මොබයිල් app එකේ ස්ක්‍රීන් එක එහෙම නැත්නම් මොබයිල් ඩිවයිස් එකේ ස්ක්‍රීන් එක උනත් ඔයාලට මෙතෙන්දී ෂෙයා කරන්න පුළුවන්. ඉතින් ඒ ගැනත් වීඩියෝ එකක් ඕන නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. අපි ඒ ගැනත් වීඩියෝ එකක් හදන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ ස්ක්‍රීන් ෂෙයාරින් සහ වින්ඩෝ ෂෙයාරින් ඔප්ෂන්ස් දෙක පාවිච්චි කරන්න කියලා. ඉතින් දැන් අපි යමු කම්පියුටර් ස්ක්‍රීන් එකට. හොඳයි මම අද ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද Microsoft Teams වල තියෙන ස්ක්‍රීන් ෂෙයාරින් ෆීචර්ස් වල ගොඩක් දෙනෙක් පාවිච්චි කරන්නේ නැති වින්ඩෝ ෂෙයාරින් කියන ෆීචර් එක පාවිච්චි කරන්න කියලා. ඉතින් මම මෙතෙන්දී ස්ටාර්ට් මෙනු එක ඕපන් කරගන්නවා. ඊට පස්සේ මම ටයිප් කරනවා Microsoft Teams කියලා. ඉතින් ඔයාලට Microsoft කියලාම ඔයාලට බලා ගන්න පුළුවන් මගේ කම්පියුටර් එකේ search results වල තියෙනවා. බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතන ක්ලික් කරලා Teams software එක ඕපන් කරගන්නවා මේ කම්පියුටර් එකේ. right. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් Teams software එක load වෙනවා. ඒ වගේම තමයි මම මෙතෙන්දී දැන් මීටින් එකක් schedule කරලා තිබ්බේ. ඒ මීටින් එකට මම කැලෙන්ඩර් එකට ගිහිල්ලා join වෙනවා. ඉතින් මම මෙතන මොනවත් settings වෙනස් කරන්න යන්නේ නැහැ. මේ විදිහටම default තියෙන settings වලින් join වෙනවා. right. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් Teams software එකේ meeting එකකට join වුණාම ඉතින් ඔයාලා හැමෝම දන්නවා ඇති මේ interface එක. ඉතින් ඔයාලට screen එක share කරගන්න ඕනොත් උඩ තියෙන icons වල ඔයාලට බලා ගන්න පුළුවන් leave button එකට වම් පැත්තෙන් තියෙනවා share content කියලා. ඔයාලට මේ විදිහට icon එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ icon එක උඩ එකපාරක් ක්ලික් කරපුවම ඔයාලට මේ විදිහට share content කියලා මෙනු එකක් drop down list එකක් open වෙනවට බලා ගන්න පුළුවන්. ඉතින් එතන ඔයාලට බලා ගන්න පුළුවන් screen සහ window කියලා tabs දෙකක් තියෙනවා. ගොඩක් දෙනෙක් මෙතෙන්දී පාවිච්චි කරන්නේ මේ screen කියන option එක. ඉතින් මේ screen කියන option එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ screen කියන option එකට අමතරව මේ window කියන option එකත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද student view එකේදී මේ screen sharing සහ window sharing options එකම පෙන්වන්නේ කියලා. ඉතින් මම මුලින්ම screen sharing කරනවා. ඉතින් screen sharing කරද්දී මගේ මුළු screen එකම මෙතෙන්දී share වෙනවාට බලා ගන්න පුළුවන්. right.
දැන් මෙතෙන්දී ඔයාලට බලා ගන්න පුළුවන් ස්ටුඩන්ට් ගේ view එකේදී පේන විදිහ ඔයාලට පේනවා ඇති මගේ කම්පියුටර් ස්ක්‍රීන් එකම තමයි මෙතෙන්දී ෂෙයා වෙලා තියෙන්නේ. ඉතින් මගේ කම්පියුටර් එකේ තියෙන ටාස්ක් බාර් එක ඒ වගේම තමයි මගේ කනෙක්ෂන්ස් බැටරි ස්ටේටස් ඒ වගේ ඔක්කොම පේනවා. ඉතින් ඒ වගේම තමයි මම මිනිමයිස් කරොත් මගේ ස්ක්‍රීන් රෙකෝඩින් සොෆ්ට්වෙයාර් එක මගේ ඩෙස්ක්ටොප් එක ඔක්කොම දේවල් මෙතෙන්දී ඔයාලට බලා ගන්න පුළුවන් ස්ක්‍රීන් ෂෙයාරින් මෝඩ් එකෙන් ඔයා ස්ක්‍රීන් ෂෙයාරින් කරොත් ඔයාගේ මීටින් එකේදී. ඉතින් මෙතෙන්දී ඊට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන වින්ඩෝ කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මේ වින්ඩෝ කියන ඔප්ෂන් එකට ක්ලික් කරොත් දැනට ඕපන් වෙලා තියෙන වින්ඩෝස් ඔක්කොම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී නෝට්පෑඩ් එක ඕපන් කරනවා. නෝට්පෑඩ් එක ඕපන් කරපුවාම ඔයාලට දැනට බලා ගන්න විදිහක් නැහැ. ඉතින් අපි ආපහු share content ඔප්ෂන් එක ක්ලෝස් කරලා ඕපන් කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් වින්ඩෝස් 4ක් මෙතන පෙන්වනවා. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් නෝට්පෑඩ් කියන software එකත් application එකත් මෙතන window වලට ඇවිල්ලා තියෙනවා. ඉතින් එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඒ window එක විතරයි specific window එක විතරයි මෙතෙන්දී share වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි ඒ window එක වටේට රතු පාටින් outline එකක් ඇඳිලා තියෙනවා. ඉතින් ඒ outline එකට පිටින් තියෙන කිසිම දෙයක් ඔයාලට meeting එකේදී අනිත් කෙනාට එහෙම නැත්නම් participant පේන්නේ නැහැ. ඉතින් මම මෙතෙන්දී screen sharing option එක දැම්මොත් මේ Windows වල තියෙන මේ desktop එකේ wallpaper එක ඊට අමතරව යටින් තියෙන task bar එක ඒ වගේ ඔක්කොම දේවල් ඔයාගේ meeting එකට share වෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙතෙන්දී screen එක maximize කරත් මොනවත් ප්‍රශ්නයක් නැහැ. ඔයාලට සාමාන්‍ය විදිහටම බලා ගන්න පුළුවන් meeting එකෙත් ඒ විදිහටම ඔක්කොම දේවල් හරි විදිහටම පෙන්නනවා. ඉතින් ඊට අමතරව මෙතන මොන හරි වෙන වින්ඩෝ එකක් ඕපන් කරත් ඒ වින්ඩෝ එකත් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ software එක ඇතුලේ ඕපන් වෙනවා. ඕපන් වෙන වින්ඩෝ එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මම දැන් මෙතෙන්දි කරන්නේ මේ notepad application එකේ font size එක චුට්ටක් low කරගන්නවා. එතකොට ඔයාලට හොඳට බලා ගන්න පුළුවන් මම EWIS Classroom කියලා මෙතෙන්දි type කරනවා. ඒ preview එක ඔයාලට student view එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ screen sharing option එක නවත්තන්න කරන්න තියෙන්නේ මේ stop sharing option button එක click කරන්න. ඉතින් එතකොට ඔයාගේ screen sharing disable වෙනවා. ඒ වගේම තමයි ඔයාගේ screen එක student pane එකත් නවතිනවා. ඉතින් අපි දැන් ආපහු screen sharing වලින් ගිහිල්ලා බලමු. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් යට තියෙන task bar එක ඒ වගේ දේවල් ඔක්කොම ඔයාලට student පේනවා. ඉතින් ඒ ප්‍රශ්නට ඔයාලට ලේසියෙන් විසඳ ගන්න පුළුවන් මෙතෙන්දී screen sharing වල තියෙන window option එක පාවිච්චි කරලා. ඉතින් මම හිතනවා ඔයාලට හොඳ idea එකක් ගන්න පුළුවන් වෙන්නේ නැති මේ screen sharing සහ window sharing අතර තියෙන වෙනස ගැන. ඊට අමතරව අපි කලින් වීඩියෝ එකකදී කතා කරා මේ include computer sounds කියන option එක ගැන. ඔයාලට ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. අපි පල්ලෙහා description එකේ links දාලා දෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාගේ නොදන්නවරුන්ටත් බලන්න පුළුවන් තරම් මේ වීඩියෝ ඔයාගේ social media accounts වල share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාලට මොන හරි තාක්ෂණික ගැටලුවක් තියෙනවා නම් ඒවත් පුළුවන් පල්ලෙහා comment section එකේ comment කරන්න. අපි පුළුවන් උපරිමයෙන් බලාපොරොත්තු වෙනවා ඔයාගේ තාක්ෂණික ගැටලුව විසඳගන්න සාර්ථක උදව්වක් ලබා දෙන්න. ඒ වගේම තමයි අපේ social media accounts වල links දෙනවා පල්ලෙහා description එකේ. කැමති අය පුළුවන් අපේ social media accounts වලට ගිහිල්ලා like follow subscribe කරන්න. ඒ වගේම තමයි අපේ YouTube channel එකත් subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි bell icon එකත් click or touch කරන්න. අපි YouTube video එකක් publish කරපු ගමන් ඔයාගේ device එකට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. subscribe කරාම පස්සේ නැතුටි bell icon එක click or touch කරලා. ඉතින් ඔයා ඉන්න තැනක ඉඳලා ඔයාගේ ළඟ තියෙන device එකෙන් ලේසියෙන්ම අපි publish කරපු අලුත්ම video එක එසනින් ඔයාගේ device එකෙන් ඔයාගේ phone එකෙන් ඔයාගේ computer එකෙන් බලන්නත් පුළුවන්. ඉතින් මේ video එක සමග සිටියට ගොඩක් ස්තුතියි. තවත් අලුත් video එකක් සමගින් නැවතත් හමු වෙමු.